මිස් ජපානයට යන්නේ කොහොමද? ජපානයට යන හරි විදිය දැනගන්න නේද ඕනේ? එහෙනම් පෙබරවාරි 28 උදේ 9ට හොරණ රාජකීය විද්‍යාල ශෝධනාගාරයට එන්න. ජපානයට යන හරි විදිය ගැන දැනුවත් කිරීමේ වැඩසටහනක් එදාට පැවැත්වෙනවා. මිස් එදාට වැඩසටහනට එන්න සල්ලි ගෙවන්නත් ඕනේද? අපෝ නෑ, ඇතුල් වීම සම්පූර්ණයෙන්ම නොමිලේ. ඒ විතරක් නෙමෙයි, ජපානයේ රැකියා අවස්ථාවල් ගොඩක් එක්ක ජපාන් රැකියාව විතරක් ලබා දෙන ඒජන්සි ආයතන 15ට වැඩි ප්‍රමාණයක් හොරණ රාජකීය විද්‍යාලයට එනවා. මිස් හොරණට ආවොත් එදාට ජපාන් ජොබ් එකක් හොයාගන්න පුළුවන්ද අපිට? අපෝ පුළුවන්. ජපාන් රැකියා ගොඩක් දෙන ඒජන්සි ආයතන 15කට වැඩි ප්‍රමාණයක් හොරණට එනවා. ඒ විතරක් නෙමෙයි, ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය මගින් කරන ජපාන් රැකියා ගැන දැනගන්නත් ඔයාට එදාට අවස්ථාව තියෙනවා. ජපාන් යන හැටි හරියටම දැනගන්න ජපාන් ජොබ් එකක් හරියටම හොයාගන්න. අමතක කරන්න නැතුව පෙබරවාරි 28 වෙනිදා උදේ 9ට හොරණ රාජකීය විද්‍යාල ශෝධනාගාරයට එන්න. ජපාන් යන්න බලන් ඉන්න ඔයාගේ යාළුවාටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න.